1935 අංක 19 දරන ඉඩම් සංවර්ධන ආඥාපනතේ ප්‍රතිපාදන මත පදනම්ව රජයට අයත් ඉඩම් වගා කටයුතු කිරීමේ එහෙම නැත්නම් කෘෂිකාර්මික කටයුතු කිරීමේ අරමුණින් සහ ජනාවාසයේදී කළා පදිංචි වීමේ අරමුණින් ජනතාව වෙත ලබා දීමට රජයන් විසින් කටයුතු කරලා තිබෙනවා. ප්‍රධාන ප්‍රඥප්තිය කියන්නේ ඉඩම් සංවර්ධන ආඥාපනතේ දක්වා ඇති ප්‍රතිපාදනයන්ට අනුකූලව මේ ආකාරයට ක්‍රම දෙකකට ජනතාව වෙත ඉඩම් ලබා දීම සිදු කරලා තිබෙනවා. ප්‍රධාන වශයෙන්ම බලපත්‍රයක් එහෙම නැත්නම් අවසර පත්‍රයක් මත ලබා දීමට ඉඩම් සංවර්ධන ආඥාපනතේ 19 වගන්තිය යටතේ දක්වා ඇති ප්‍රතිපාදන මත කටයුතු කරලා තිබෙනවා. ඒ වගේම ඉඩම් සංවර්ධන ආඥාපනතේ 19 වගන්තිය යටතේ දීමනා පත්‍රයක් වශයෙන් ඔප්පුවක් විදියට ජනතාව වෙත ඉඩම් ලබා දීමට කටයුතු කරලා තිබෙනවා. ජය භූමි, ස්වර්ණ භූමි, රන් භූමි, රන් බිම ආදී විවිධ නම් වලින් විවිධ රජයන් යටතේ ජනතාව වෙත රජ ඉඩම් ලබා දීමට කටයුතු කරලා තිබෙන වග ඔබ දැනටමත් දන්නවා. එහෙම ලබා දීපු රජ ඉඩම් විකුණන්න පුළුවන්ද? ඒ ආකාරයට විකුණන්නා වූ රජ ඉඩමක් මිලදී ගැනීමට හැකියාව තිබෙනවද? එහෙම මිලදී ගත්තොත් ඒ නීත්‍යානුකූලද කියන කාරණය හා සම්බන්ධවත් රජ ඉඩමක් බැංකුවකට උකස් කරලා ණය මුදලක් ලබා ගැනීමට හැකියාව තිබෙනවාද කියන කාරණය හා සම්බන්ධවත් මම මීට කලින් වැඩසටහන් දෙකක් ඉදිරිපත් කරලා තිබෙනවා. ආරාධනා කරනවා ඒ වැඩසටහන් දෙකත් නරඹලා දැනුවත් වෙන්න කියලා. ඒ වගේම අදත් මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩක් දෙනෙක් අහපු රජ ඉඩම් හා සම්බන්ධවම කාරණයක් තමයි. ගොඩක් දෙනෙක් අහලා තිබුණා රජ ඉඩමක් ඒ ඉඩම ලබා දීපු මුල් අයිතිකරු ප්‍රධාන පත්‍රය ලැබිච්ච ප්‍රධාන පත්‍රලාභියා හෝ අවසර පත්‍රය ලැබිච්ච අවසර පත්‍රලාභියා මිය ගියාට පස්සේ එම ඉඩම කාටද අයිති වෙන්නේ? එහෙම නැත්නම් එම ඉඩමට අයිතිවාසිකම් කීමට නීත්‍යානුකූලව හැකියාව තිබෙන්නේ කාටද කියන කාරණය හා සම්බන්ධව ගොඩක් දෙනෙක් අහලා තිබ්බා. රජ ඉඩමක අනුප්‍රාප්තික අයිතිය කොහොමද නීත්‍යානුකූලව සිද්ධවන්නේ කියන කාරණය තමයි අද මම සාකච්ඡා කරන්නේ. ආරාධනා කරන වැඩසටහන ආරම්භය අවසාන දක්වාම අහලා නම්බලා දැනුවත් වෙන්න. ඒ වගේම ඔබ හිතනවා නම් වැඩසටහන ඔබට ප්‍රයෝජනවත් වුණා කියලා ඔබ වගේම තවත් කෙනෙකුට දැනුවත් වෙන්න වැඩසටහන ෂෙයා කරන්න කියන ආරාධනයක් කරමින්ම යමු අද වැඩසටහන වෙත. ඇයි අපි රජ ඉඩම් වල අනුප්‍රාප්තික අයිතිය පිළිබඳව විශේෂයෙන්ම කතා කරන්නේ? යම්කිසි තැනැත්තෙකු හා සතුව පවතිනා වූ නිශ්චල දේපල සම්බන්ධයෙන් එම තැනැත්තා එම පුද්ගලයා මිය ගියාට පස්සේ පවුලේ අයට ඥාතීන්ට එහෙම නැත්නම් උරුමකරුවන්ට එම දේපල පැවරීම හා සම්බන්ධයෙන් ගොඩක් දෙනෙක් උනන්දු වෙනවා. සාමාන්‍යයෙන් නිශ්චල දේපල හා සම්බන්ධ පවතින තත්වයට වඩා රජ ඉඩමක් එම පුද්ගලයාගේ මරණින් පස්සේ උරුමකරුවන්ට එහෙම නැත්නම් පසු අයිතිය ලැබෙන ආකාරය වෙනස් තත්ත්වයක් පවතින නිසාවෙන් තමයි මේ සම්බන්ධයෙන් විශේෂයෙන්ම සාකච්ඡා කරන්නේ. ඉඩම් සංවර්ධන ආඥාපනතේ දක්වා තිබෙන ප්‍රතිපාදන ඔස්සේ තමයි රජ ඉඩමක අනුප්‍රාප්තික අයිතිය තීරණය වන්නේ. මේ සම්බන්ධව පවතිනා වූ වර්තමාන අලුත්ම නීතිමය තත්ත්වය තමයි 2022 අංක 11 දරන ඉඩම් සංවර්ධන සංශෝධන පනතේ දක්වලා තිබෙන ප්‍රතිපාදන. ඉඩම් සංවර්ධන ආඥාපනතට ප්‍රධාන ප්‍රඥප්තියට 2022 වර්ෂයේදී ඇති වූ සංශෝධනයත් එක්කම එතෙක් පැවති තත්ත්වය වෙනස් වෙලා තිබෙනවා. අපි බලමු ඒ ආකාරයට මොනවද වෙනස් වෙලා තියෙන තත්ත්වයන් කියන වග. 2022 සංශෝධන පනතේ දක්වලා තිබෙන සියලුම ප්‍රතිපාදන පිළිබඳව අද මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අනුප්‍රාප්තික අයිතිය හා සම්බන්ධයෙන් ඇතිලා තිබෙන මූලික වෙනස්කම් පිළිබඳව සාකච්ඡා කරනවා. කොහොමද රජ ඉඩමක අනුප්‍රාප්තික අයිතිය 2022න් පස්සේ වෙනස් වෙලා තිබෙන්නේ කියන කාරණය සාකච්ඡා කරමු. මුල් කාලයේදී ගොඩක් දෙනෙක් දැනගෙන හිටපු කාරණයක් තමයි රජ ඉඩමක ප්‍රධානම මුල් අයිතිකරු මිය ගියාට පස්සේ ඒක අයිති වෙන්නේ ඒ පවුලේ වැඩිමහල් පිරිමි දරුවාට කියන කාරණය. ප්‍රධාන වශයෙන්ම මෙන්න මේ தත්ත්වය වෙනස් වෙලා තිබෙනවා. ඒ කියන්නේ වැඩිමහල් පිරිමි දරුවා නෙවෙයි පිරිමිද ගැහැණුද යන වග නොතකා පවුලේ වැඩිමහල් දරුවාට කියන தත්ත්වය ඇති වෙලා තිබෙනවා. ඊට අමතරව වෙනස් වෙලා තිබෙන තත්ත්වයන් මෙහිදී මම සාකච්ඡා කරන්නම්. ඔබ දන්නවා ඕනෑම කෙනෙකුට තමා සතු දේපල නිශ්චල හෝ චංචල ඕනෑම දේපලක් තමා ජීවත්ව සිටින කාලය තුළදී වෙනත් පාර්ශ්වයකට බැහැර කිරීමට හැකියාව තිබෙනවා. තෑගි ඔප්පුවකින් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් සාධන පත්‍රයකින් ඒ ආකාරයට බැහැර කරන්නට හැකියාව තිබෙනවා. රජයේ නොවන ඉඩම් හා සම්බන්ධයෙන් මෙය ඉතාමත් නිදහස් තත්ත්වයක් තිබෙන්නේ. හැබැයි
රජයේ ඉඩම් වලට ඒ ආකාරයට තමාට කැමති ආකාරයට බැහැර කරන්නට හැකියාව නැහැ. යම්කිසි පුද්ගලයෙක් තමා සතු නිශ්චල දේපල ඉඩකඩම් තමා ජීවත්ව සිටින කාලය තුළදී වෙනත් පාර්ශ්වයන්ට, පවුලේ සමීපතමයින්ට, තමාගේ දරුවන්ට, මුණුබුරන්ට, එහෙම නැත්නම් කලත්‍රයාට බැහැර කරලා නැතුව මිය ගියාට පස්සේ තමයි මෙන්න මේ ආකාරයට අනුප්‍රාප්තික අයිතිය කියන කාරණය හා සම්බන්ධයෙන් පවතිනා වූ නෛතික තත්ත්වය ගැන සාකච්ඡා කරන්නේ. එතකොට රජයේ ඉඩම් හා සම්බන්ධයෙන් පවතින තත්ත්වය අනෙකුත් ඉඩකඩම් හා තියෙන තත්ත්වයට වඩා වෙනස්. රජයේ ඉඩම් ඔබ දන්නවා ලබා දෙන්නේ කොන්දේසි මත පදනම්ව. අන්නේ ආකාරයේ කොන්දේසි මත පදනම්ව තමයි රජයේ ඉඩම් බැහැර කිරීමටත් හැකියාව තිබෙන්නේ. ඒ ආකාරයටත් බැහැර කරලා නැත්නම් රජයේ ඉඩම් වලට පවතිනා වූ නීතිමය තත්ත්වය අනෙකුත් ඉඩම් හා සම්බන්ධයෙන් සලකා බැලීමේදී සංසන්දනය කිරීමේදී වෙනස් තත්ත්වයක් පවතින්නේ. ඔබ දන්නවා යම්කිසි පුද්ගලයෙක් තමා සතු නිශ්චල හෝ චංචල දේපල තමාගේ මරණින් පස්සේ බෙදියන ආකාරය හා සම්බන්ධයෙන් ලියා තබනු ලබන ලේඛනය අන්තිම කැමැති පත්‍රය. තමාගේ ඉඩකඩම් දේපල බෙදිලා යන ආකාරය අන්තිම කැමැති පත්‍රයකින් නම් කරාම පසු අයිතිකරුවන් කවුද කියන වග විශේෂයෙන්ම නම් කළොත් ඒ ආකාරයට කටයුතු කරලා තමයි එම දේපල බෙදලා දෙන්නට අවස්ථාව සැලසී තිබෙන්නේ. රජයේ ඉඩම් හා සම්බන්ධයෙන් පුළුවන්කම තිබෙනවා අන්තිම කැතිපත්‍රයක් මගින් පසු උරුමකරුවන් අයිතිකරුවන් කවුද කියන වග නම් කරන්න. ඉඩම් සංවර්ධන ආඥාපනතේ විශේෂ ආකාරයට ප්‍රතිපාදන දක්වලා තිබෙනවා. රජයේ ප්‍රධාන පත්‍රයක් එහෙම නැත්නම් රජයේ අවසර පත්‍රයක් මත ලබා දීලා තිබෙන ඉඩමකට එම මුල් අවසර පත්‍රලාභියාට දීමනා පත්‍රලාභියාට පුළුවන්කම තිබෙනවා එම ඉඩමේ පසු උරුමකරුවන් කවුද කියලා නම් කරන්න. ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් එම විශේෂ ආකෘති පත්‍රය පුරවලා ඒ ආකාරයට පුළුවන්කම තිබෙනවා රජයේ තමාට ලැබිච්ච ඉඩමට තමාගෙන් පස්සේ කාටද අයිතිය ලැබිය යුතු වන්නේ කියන වග එම පුද්ගලයා ජීවත්ව සිටින කාලය තුලදී නම් කරලා ලේඛනගත කිරීමට. ඒ ආකාරයට රජයේ ඉඩමට අදාළව නිසි පරිදි පසු අයිතිකරුවන් නම් කරලා තිබෙනවා නම් ඒ නම් කරපු පසු අයිතිකරුවන්ට තමයි ඒ රජයේ ඉඩමේ අයිතිය අදාළ මුල් අයිතිකරුගේ මරණයෙන් පස්සේ හිමිවන්නේ. හැබැයි පසු උරුමකරුවන් කවුද කියලා නම් කිරීම අර රජයේ නොවන ඉඩම් හා සම්බන්ධයෙන් පසු අයිතිකරුවන් නම් කරනවා හා සමානව. එහෙම නැත්නම් අන්තිම කැති පත්‍රයකින් කාටද අයිති යුතු වන්නේ කියන කාරණය නම් කරනවට වඩා වෙනස් තත්ත්වයක් තිබෙන්නේ. අන්තිම කැති පත්‍රයකින් පුළුවන්කම තිබෙනවා පවුලේ නොවන, ලේ ඥාතීන් නොවන ඕනෑම කෙනෙකුට තමාගේ මරණයෙන් පස්සේ මෙන්න මේ ඉඩම් මෙන්න මේ දේපල ලබා දීමට හැකියාව තිබෙනවා කියන එක නම් කරන්න. හැබැයි රජයේ ඉඩමකට එහෙම බෑ. රජයේ ඉඩමකට මෙන්න මේ පාර්ශවයන්ට තමයි නම් කිරීමට හැකියාව තිබෙන්නේ කියන කාරණය විශේෂයෙන්ම දක්වලා තිබෙනවා. පනතේ දක්වලා තිබෙනවා කාටද පසු අයිතිය පසු උරුමය නම් කිරීමට හැකියාව තිබෙන්නේ අන්නේ උරුමකරුවන් අතරින් කෙනෙකුට තමයි, ලේ ඥාතීන්ට තමයි එසේ පසු අයිතිය නම් කිරීමට හැකියාව තිබෙන්නේ. මෙය විශේෂ තත්ත්වයක්. රජයේ ඉඩමකට අදාළව පසු අයිතිය එක පුද්ගලයෙකුට නම් කරන්නත් පුළුවන්, පුද්ගලයන් තැනැත්තන් කිහිප දෙනෙකුට නම් කරන්නත් පුළුවන්. ඒ වගේම ඒ ආකාරයට පසු අයිතිය නම් කරනවා නම් ඒ අදාළ ඉඩමෙන් කොටසකට විතරක් පසු අයිතිය නම් කිරීමට හැකියාවක් නැහැ. මුළු ඉඩමටම පසු අයිතිය එක පුද්ගලයෙකුට හෝ කිහිප දෙනෙකුට නම් කිරීමට සිද්ධ වෙනවා. ඒ වගේම ඕනෑම අවස්ථාවක එසේ නම් කරපු පසු අයිතිකරුවෙකු හෝ පසු අයිතිකරුවන් අවලංගු කිරීමටත් හැකියාව තිබෙනවා. ඒ වගේම එසේ එක්වරක් අවලංගු කරපු කලින් නම් කරපු පසු අයිතිකරුවෙකුම නැවත නම් කිරීමට හැකියාව තිබෙනවා. මුල් දීමනා පත්‍රලාභියා හෝ අවසර පත්‍රලාභියාට හැකියාව තිබෙනවා තමා ජීවත්ව සිටින කාලය තුලදී තමා මුලින් නම් කරපු සියලුම පසු අයිතිකරුවන් අවලංගු කරලා අලුතෙන්ම පසු අයිතිකරුවන් නම් කරන්න. ඒ ආකාරයට පසු අයිතිකරු නම් කරලා තිබෙනවා නම් ඒ අදාළ මුල් අයිතිකරුගේ මරණයෙන් පස්සේ අයිතිය ලැබෙන්නේ එසේ නම් කරපු පසු අයිතිකරුට හෝ පසු අයිතිකරුවන්ට. 2022 සංශෝධනයට පෙර ආතු ඉඩම් සංවර්ධන ආඥාපනතේ 3 වන උපලේඛනයක දක්වලා තිබිච්ච විශේෂිත සඳහන් වෙච්ච තැනැත්තන් පුද්ගලයන් තමයි ඒ ආකාරයට නම් කිරීමට හැකියාව තිබුණේ. එහි සාම්පුරුෂයා හෝ භාර්යාවට අමතරව පිළිවෙලින් පුත්‍රයින්, දියණියන්, ඒ වගේම මුණුබුරන්, ඊළඟට මිනිබිරියන්, ඊළඟට පියා, මව, සහෝදරයන්, සහෝදරියන්, ඊළඟට මාමා, නැන්දා, ඒ වගේම බෑනාවරු, ලේලිවරු ආදී පිළිවෙලින් තමයි
ඒ ආකාරයට නම් කිරීමට හැකියාව තිබුණේ. 2022 සංශෝධනයේ පෙර ආතුව 2022 සංශෝධනයේදී මෙන්න මේ ආකාරයට තිබිච්ච තුන්වන උපලේඛනයේ එසේ නම් කළ හැකි අයවලුන් කවුද කියන වග වෙනස් වුණා. සංශෝධන පනතේ 10 වන වගන්තියෙන් ප්‍රධාන පනතේ ප්‍රධාන ප්‍රඥප්තියේ තිබිච්ච තුන්වන උපලේඛනය ප්‍රතියෝජනය කරලා වෙනස් කරලා දක්වලා තිබෙනවා. ඒ අනුව මෙන්න මේ තුන්වන උපලේඛනයේ සංශෝධිත පිළිවෙලට තමයි උරුමකරුවන් නම් කිරීමට හැකියාව තිබෙන්නේ. මේ අතරින් කෙනෙකු පමණයි රජයේ ඉඩමක අනුප්‍රාප්තික අයිතිකරුවන් හෝ කරුවා වශයෙන් නම් කිරීමට හැකියාව තිබෙන්නේ. ඒ අනුව තුන්වන උපලේඛනයේ දක්වලා තිබෙනවා එසේ නම් කළ හැකි අනුප්‍රාප්තකයින් කවරේද යන වග ඒ අනුව වගුවක් ලෙස දක්වලා තිබෙනවා. පළවෙනුවටම ළමයින්, ඒ කියන්නේ ඒ අදාළ මුල් අයිතිකරුගේ ළමයින්, දරුවන්, ඊළඟට මුණුබුරු මිනිබිරියන්, තුන්වනුව දෙමව්පියන්, හතරවෙනුව සහෝදර සහෝදරියන්, පස්වනුව මාමාවරුන් සහ නැන්දනියන්, ඒ වගේම අන්තිමට 6 වෙනියට නම් කරලා තිබෙනවා ලේලියන් සහ බෑනාවරු. මේ සංශෝධන පනතේ විශේෂම තත්ත්වයක් තමයි එසේ උරුමකරුවෙකු ලෙස නම් කිරීමට හැකි පළවන අවස්ථාව ළමයින් ලෙස දක්වා තිබීම. මේ සංශෝධනයට පෙර ආතුව තත්ත්වය තමයි බිරිඳ හෝ සාම්පුරුෂයාට අමතරව ඊළඟට නම් කිරීමට හැකියාව තිබෙන්නේ පුත්‍රයන් පළමුවෙන්ම. ගැහැණු දරුවන් ඊළඟට. ගැහැණු දරුවන් සහ පිරිමි දරුවන් කියන දෙකොට්ටාශයම එකට දාලා ළමයින් ලෙස අලුත් පනතේ සංශෝධන පනතේ වගුවේ දක්වලා තිබෙනවා. ඒ වගේම ළමයින් කියන කාරණයට හදා වඩාගත් කුලවද්දාගත් ළමයින්ද දරුවන්ද ඇතුළත් වන වග සංශෝධිත පනතේ දක්වලා තිබෙනවා. ඒ අනුව හදා වඩාගත් දරුවෙකුටත් සාමාන්‍ය දරුවෙකු හා සමාන අයිතිවාසිකම් හිමි වෙනවා. රජයේ ඉඩමකට ඒ ආකාරයට පසු උරුමකරුවෙකු අනුප්‍රාප්තකයෙකු ලෙස නම් කිරීමට හැකියාව තිබෙන්නේ ලේ ඥාතියෙකු ඥාතියෙකු පමණයි. ඒ අනුව ඥාතියෙකු ලෙස ගණන් ගැනීමේදී සංශෝධිත පනතේ මෙන්න මේ තුන්වන උපලේඛනයෙහි විශේෂිත වගුවෙහි දක්වලා තිබෙන ආකාරයේ ඥාතියෙකු විය යුතු බවත්, ඒ වගේම විවාහයකින් නැතිවන්නා වූ ඥාතිත්වය ඒ සඳහා ගණන් නොගත යුතු බව, විවාහයකින් නැතිවන්නා වූ ඥාතිත්වය ලේ ඥාතියෙකු ලෙස නොසලකන බව තමයි මේ සංශෝධිත පනතේ විශේෂයෙන්ම දක්වලා තිබෙන්නේ. ඒ වගේම ඉඩම් සංවර්ධන ආඥා පනතේ 52.1 උපවගන්ති යටතේ දක්වලා තිබෙන ප්‍රතිපාදන අනුව යම්කිසි රජයේ ඉඩමක් දරන පුද්ගලයෙකු විවාහ නොවී සිටින අවස්ථාවේදී අනුප්‍රාප්තකයෙකු නම් කරලා තිබිලා පසුව විවාහ වුණාට පස්සේ ඒ විවාහය සිද්ධ වෙනවත් එක්කම එසේ කලින් නම් කරපු අනුප්‍රාප්තික අයිතිය අවලංගු වෙනවා, ශූන්‍ය වෙනවා. ඒ කියන්නේ විවාහයට පෙර නම් කරන ලද පසු අයිතිය නම් කිරීමක් විවාහයෙන් පස්සේ ඉබේම අවලංගු වෙනවා. ඒ වගේම අවසර පත්‍රයක් මත එහෙම නැත්නම් බලපත්‍රයක් මත තිබෙනා වූ රජයේ ඉඩමකට ඒ අදාළ බලපත්‍රලාභියා, අවසර පත්‍රලාභියා විසින් පසු අයිතිකරුවෙකු අනුප්‍රාප්තිකයෙකු නම් කරලා තිබෙන අවස්ථාවකදී එසේ නම් කරලා තිබෙන අතරතුරදී එම බලපත්‍රයට අදාළ ඉඩමට දීමනා පත්‍රයක් ලබා දුන්නට පස්සේ ස්වයංක්‍රීයවම ඉබේම මුල් පසු අයිතිකරුවන් හෝ කරුවෙකු නම් කරලා තිබෙනවා නම් එයද අවලංගු වෙනවා. එවැනි අවස්ථාවකදී අලුතෙන් පසු අයිතිකරුවන් එහෙම නැත්නම් අනුප්‍රාප්තිකයින් නම් කිරීමට කටයුතු කළ යුතු වෙනවා. ඒ ආකාරයට ලේ ඥාතීන්ට පසු අයිතිය නම් කරාට පස්සේ මුල් අයිතිකරුගේ මරණින් පස්සේ එම අනුප්‍රාප්තික නම් කරපු ආකාරයට තමයි ඒ උරුමය අයිතිය ලැබෙන්නේ. ඒ විදිහට පසු අයිතියට නම් කරන කෙනා කවුරුණත් අදාළ මුල් ඉඩම අයිතිකරුගේ ජීවත්ව සිටින කලත්‍රයාට, බිරිඳට හෝ සාම්පුරුෂයාට එම ඉඩමේ ජීවිත භුක්තිය හිමි වෙනවා. ජීවිත භුක්තිය කියලා කියන්නේ ඔහු ඇය ජීවත්ව සිටින කාලය තුළදී එම ඉඩම භුක්ති විඳීමට හැකියාව ලැබෙනවා. නමුත් එම ඉඩම වෙනත් පාර්ශවයන්ට පවරන්න, බෙදන්න, ඒ වගේම පසු අයිතිකරුවන් නම් කරන්නට හැකියාවක් එම කලත්‍රයාට ලැබෙන්නේ නැහැ. හැබැයි ඒ තත්ත්වය වෙනස් වෙනවා කලත්‍රයා ජීවත්ව සිටින සාම්පුරුෂයා හෝ භාර්යාව මුල් ඉඩමේ අයිතිකරු හෝ කාර්ය විසින් පසු අයිතිකරුවෙකු ලෙස, අනුප්‍රාප්තිකයෙකු ලෙස නම් කරලා තිබුණොත් එම තත්ත්වය වෙනස්. එතකොට අර නම් කරපු අයිතිකරු විදියට යන නිසා ජීවිත භුක්තිය නෙමෙයි සම්පූර්ණ අයිතිය යනවා. එතකොට එසේ සම්පූර්ණ අයිතිය ගෙවොතින් එම කලත්‍රයාට ජීවත්ව සිටින බිරිඳට හෝ සාම්පුරුෂයාට හැකියාව තිබෙනවා පසු උරුමකරුවන් විදියට දරුවන් හෝ මුණුබුරන් හෝ නැවතත් නම් කිරීමට අලුත් අයිතිකරු හෝ කාර්ය විදියට. ඒ ආකාරයට කලත්‍රයා පසු අයිතිකරු හෝ කාර්ය ලෙස නම් කරලා නැත්නම් ලැබෙන්නේ ඔහුට ඔයට ජීවිත භුක්ති අයිතිවාසිකමක් පමණයි. එම ජීවිත භුක්ති අයිතිවාසිකම
භුක්ති විඳින්නා වූ කලත්‍රයා මිය ගිය පසු මුලින් නම් කරපු අනුප්‍රාප්තිකයාට පූර්ණ අයිතියක් හිමි වෙනවා. තමාගේ සාම්පුරුෂයාට එහෙම නැත්නම් භාර්යාවට රජයේ අවසර පත්‍රයක්, බලපත්‍රයක් හෝ ප්‍රදාන පත්‍රයක් හිමිව තිබෙන අවස්ථාවකදී තමාගේ සාම්පුරුෂයා හෝ භාර්යාව මිය ගියාට පස්සේ එම ඉඩමේ ජීවිත භුක්ති අයිතිවාසිකම ලබා ගැනීම සඳහා එම මරණය සිදු වෙලා මාස 6ක් ඇතුළත ප්‍රාදේශීය ලේකම් කාර්යාලය වෙත ගිහිල්ලා අදාළ ඉල්ලීම තමාගේ ජීවිත භුක්ති අයිතිය ඉල්ලා සිටීමට කටයුතු කළ යුතු වෙනවා. මරණකරුගේ හෝ කාර්යයේ මරණ සහතිකය, විවාහ සහතිකය, ඒ වගේම අදාළ ඉඩම හා සම්බන්ධ පත්තිරු වල උද්ෘතයන්, ඒ වගේම ග්‍රාම නිලධාරීවරයා විසින් නිකුත් කරන්නා වූ පදිංචිය පිළිබඳ සහතිකය ආදී ලේඛන ඉදිරිපත් කරලා මෙම ඉඩමට අදාළව ජීවිත භුක්ති අයිතිවාසිකම ඉල්ලා සිටීමට කටයුතු කළ යුතු වෙනවා. මාස 6ක කාල සීමාවක් තුළදී එම ඉල්ලීම නොකළොත් සමහරට එම ජීවත් සිටින කලත්‍රයාට එම ඉඩමෙහි ජීවිත භුක්ති අයිතිවාසිකම අහිමි වෙන්න පුළුවන්. ඒ වගේම ජීවත් සිටින කලත්‍රයා වෙනත් විවාහයක් කරගත්තොතින් එම විවාහයෙන් පස්සේ අදාළ ඉඩම හා සම්බන්ධ ජීවිත භුක්ති අයිතිවාසිකම ජීවත් සිටින කලත්‍රයාට අහිමි වෙනවා. ඒ වගේම පසු අයිතිය පසුරුමකරුවන් එහෙම නැත්නම් අනුප්‍රාප්තිකයින් නම් කරලා තිබෙනවා නම් ඒ අනුප්‍රාප්තිකයින් නම් කරපු අය විසින් ප්‍රාදේශීය ලේකම් කාර්යාලය වෙත ගිහිල්ලා තමාගේ අනුප්‍රාප්තික අයිතිය ලබා ගැනීමට ඉල්ලීමක් කරලා කටයුතු කළ යුතු වෙනවා. එසේ ඉල්ලීමක් කරන්නේ නැත්නම් එහෙම නැත්නම් පසු අයිතිකරුවන් අනුප්‍රාප්තිකයින් නම් කරලත් නැත්නම් අදාළ ඉඩම හා සම්බන්ධයෙන් අනුප්‍රාප්තිකයින් වන්නේ කවුරුන්ද? ඒ වගේ වෙලාවකදී අනුප්‍රාප්තිකයින් තීරණය කිරීමට පදනම් කරගනු ලබන්නේ 2022 අංක 11 දරන ඉඩම් සංවර්ධන සංශෝධන පනතේ 3 වන උපලේඛනයේ දක්වලා තිබෙන වගුවේ අනුපිළිවෙලට. වගුවේ දක්වලා තිබෙන ඥාතීත්වය මත පදනම්ව ඒ අදාළ ඥාතීන් අනුපිළිවෙලින් අනුප්‍රාප්තිකයින් ලෙස නම් කිරීමට කටයුතු කරනවා. ඒ අනුව මුලින්ම ළමයින්, දෙවනුව මුණුබුරු මිනිබිරියන්, තුන්වනුව දෙමව්පියන්, හතරවනුව සහෝදරයින් සහ සහෝදරියන්, පස්වනුව මාමවරුන් සහ නැන්දනියන්, ඒ වගේම අවසානයේට බෑනාවරුන් සහ ලේලිවරුන් ආදී පිළිවෙලට තමයි අනුප්‍රාප්තිකයින් නම් කිරීමට කටයුතු කළ යුතු වගට 2022 සංශෝධන පනතේ දක්වලා තිබෙන උපලේඛනයේ අදාළ වගුවේහි දක්වලා තිබෙන්නේ. මේ විශේෂත්වයක් තිබෙනවා. කලින් තිබුණු තත්ත්වයට වඩා වෙනස් තත්ත්වයක් මම මුලිනුත් කිව්වා. මේදී මුලින්ම ළමයින් කියලා දක්වලා තිබෙනවා. අනුප්‍රාප්තිකය හිමිවන්නේ ළමයින්ට. මුලින් තිබුණු තත්ත්වය ප්‍රතිපාදනය මත පුත්‍රයින්, ඒ කියන්නේ පවුලේ වැඩිමහල් පිරිමි දරුවාට තමයි අනුප්‍රාප්තික අයිතිය හිමිවන්නේ. නමුත් මේදී ළමයින් කියලා තිබීම තුළ පිරිමි සහ ගැහැණු යන දරුවන් දෙකොට්ටාශයටම සමාන අයිතිවාසිකමක් හිමිලා තිබෙනවා. යම්කිසි පවුලක වැඩිමහල් දරුවා ගැහැණු දරුවෙකු නම් එම ගැහැණු දරුවාට තමයි අදාළ ඉඩමේ අනුප්‍රාප්තික අයිතිය හිමිවන්නේ. මුලින් තිබුණු තත්ත්වය අනුව වැඩිමහල් දරුවා ගැහැණු දරුවෙකු නම් වැඩිමහල් පිරිමි දරුවාට එම තත්ත්වය වෙනස් වෙලා තිබෙනවා. වැඩිමහල් දරුවා ගැහැණු දරුවෙකු වුණත් එම ගැහැණු දරුවාට අනුප්‍රාප්තික අයිතිය ලබා දීමේ පිළිවෙල වෙනස් වෙලා තිබෙනවා. මෙම තත්ත්වය ඊටමත් සාධනීය තත්ත්වයක් ලෙස හඳුන්වා දෙන්න පුළුවන්. සෑම විටම වයසින් වැඩිමහලු පිළිවෙලට තමයි අනුප්‍රාප්තික අයිතිය ලබා දීමේදී ප්‍රමුඛතාවය හිමිවන්නේ. 2022 පනතෙන් තවත් හඳුන්වා දීපු සාධනීය තත්ත්වයක් තමයි එම ඉඩම සංවර්ධනය කරමින් අදාළ ඉඩමේ නිවසක් ඉදි කරලා, ගොඩනැගිල්ලක් ඉදි කරලා පදිංචි වෙලා ඉන්න. අදාළ ඉඩම කාලයක් භුක්ති විඳින්මින් තමාගේ දෙමව්පියන් එක්ක ජීවත් වෙච්ච පවුලේ බාලදරුවා වුණත් අනුපිළිවෙල නොසලකා අනුප්‍රාප්තික අයිතිය ලබා දීමේදී ප්‍රමුඛතාවය ලබා දීමට කටයුතු කළ යුතු බවට වන්නා වූ ප්‍රතිපාදන මෙම සංශෝධන පනතේ දක්වලා තිබෙනවා. ඒ අනුව අදාළ ඉඩම භුක්ති විඳා නම් අදාළ ඉඩමේ වැඩිදියුණු කිරීම කරලා, සංවර්ධන කටයුතු කරලා, භෝගවගා කරලා, නිවසක් ඉදි කරලා ආදී කටයුතු කරලා තිබෙනවා නම් ඔහුට හෝ ඇයට පවුලේ බාලදරුවා වුණත් ඉල්ලීමක් කරලා අනුප්‍රාප්තික අයිතිය ලබා ගැනීමට හැකියාව මෙම සංශෝධන පනත මගින් ලබා දීලා තිබෙනවා. එම තත්ත්වයට ඉතාමත් හොඳ තත්ත්වයක්. අසාධාරණ ලක්වීමට ඉඩකඩ හැකියාව තිබූ පවුලේ වැඩිමහල් නොවන දෙවන, තුන්වන, මැද, ඒ වගේම බාල දරුවෙකුට වුණත් මේ ආකාරයට ප්‍රතිපාදනයක් දක්වා තිබීම තුළ තමාට අදාළ ඉඩමේ උරුම අයිතිවාසිකම් ඉල්ලා සිටීමට හැකියාව හිමි වෙනවා. ඔය ආකාරයට කලත්‍රයාට ජීවිත භුක්තිය හිමිවන්නේ, ඒ වගේම දරුවන්ට උරුම අයිතිවාසිකම් ලැබෙන්නේ අදාළ මුල් අයිතිකරු ප්‍රධාන පත්‍රලාභියා හෝ අවසර පත්‍රලාභියා විවාහකයෙකු නම්
අවිවාහක පුද්ගලයෙකු නම් තත්ත්වය කුමනාකාරයටද වෙනස් වන්නේ? අවිවාහක පුද්ගලයාටත් පුළුවන් තමා ජීවත්ව සිටින කාලය තුළදී අනුප්‍රාප්තික අයිතිය නම් කරන්න. එහෙම නම් කරලා නැත්තම් හෝ එහෙම නම් කරපු අය තමාගේ අයිතිය ඉල්ලා සිටින්නේ නැති අවස්ථාවකදී එම අවිවාහක පුද්ගලයාට ඒ අදාළ වගුවේ පිළිවෙලට බැලුවොතින් මුලින්ම ළමයින් කියන කොට්ටාශය නැහැ. ඒ හින්දා ඊළඟට මුණුබුරු මිනිබිරියන් කියන කොට්ටාශයට එනවා. එතෙන්දිත් එම මුණුබුරු මිනිබිරියන්ද නැති නිසා ඊළඟට දෙමව්පියන් ඉන්නවා. එතකොට දෙමව්පියන්ට පුළුවන්කම තිබෙනවා අදාළ අනුප්‍රාප්තික අයිතිය ඉල්ලා සිටින්න. දෙමව්පියන්ද නැත්නම් ඊළඟට සහෝදර සහෝදරීන්ට පුළුවන්කම තිබෙනවා එම ඉඩමේ අනුප්‍රාප්තික අයිතිය තමන්ට ලබා දෙන ලෙසට ප්‍රාදේශීය ලේකම් කාර්යාලය වෙත ඉල්ලා සිටින්න. ඒ ආකාරයට අදාළ වගුවේ දක්වලා තිබෙන අනුපිළිවෙලින් අනුප්‍රාප්තික අයිතිය ලබා ගැනීමට හැකියාව තිබෙනවා. වැඩිදියුණු කිරීම එක කොට්ටාශයකට වඩා වැඩි පිරිසක් කරලා තිබෙන අවස්ථාවකදී අදාළ වගුවේ තිබෙනා වූ අනුපිළිවෙල මත පදනම්ව අනුප්‍රාප්තික අයිතිය ලබා දීමටත් ඒ වගේම අනුප්‍රාප්තිකින් තෝරා ගැනීමේදී වයස පිළිබඳ ප්‍රමුඛතාවය තමයි ලැබෙන්නේ. සම වයස්වල සිටින අනුප්‍රාප්තිකින් සිටිනම් ඒ සම්බන්ධ තීරණයක් ගැනීමට එහා සම්බන්ධයෙන් කටයුතු කිරීමට ප්‍රායෝගික තත්ත්වයන් සලකා බලා ප්‍රාදේශීය ලේකම්වරයාට හෝ උවරියට බලතල ලබා දීලා තිබෙනවා. ඒ වගේම සංශෝධිත පනතේ දක්වලා තිබෙන ප්‍රතිපාදන අනුව අනුප්‍රාප්තික අයිතිය සාරෝපණය වන්නා වූ අනුප්‍රාප්තික අයිතිය හිමිවන්නා වූ පුද්ගලයා එම අනුප්‍රාප්තික අයිතිය ලබා ගැනීමට ඉදිරිපත් නොවන්නේ නම් හෝ එය ප්‍රතික්ෂේප කරන්නේ නම් එම වගුවේ දක්වා ඇති ඊළඟ අනුප්‍රාප්තික පිළිවෙල අනුව අනුප්‍රාප්තිකයා නම් කිරීමට කටයුතු කිරීමට අවශ්‍ය ප්‍රතිපාදන පනතේ දක්වලා තිබෙනවා. ඔන්නෝමයි ඉඩම් සංවර්ධන ආඥා පනතේ දක්වලා තිබෙන ප්‍රතිපාදන මත රජයෙන් ජනතාව වෙත ලබා දීපු ඉඩම් හා සම්බන්ධ අනුප්‍රාප්තික අයිතිය ලබා දීමේදී කටයුතු කළ යුතු අලුත්ම නීතිමය තත්ත්වය සකස් වෙලා තිබෙන්නේ. මම හිතනවා අද මම කතා කරපු කරුණු කාරණා ඔබට බොහෝ සෙයින්ම වැදගත් වන්නට ඇති කියලා. ඔබට යම්කිසි ගැටලුවක් තිබුණා නම් අද වැඩසටහන සම්බන්ධයෙන් ඔබට පුළුවන් කමෙන්ට් කරන්න, ඔබගේ ප්‍රශ්නය සටහන් කරන්න. මම ඔබට හැකි පමණ උත්තර දෙන්නට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඔබට මම ආරාධනා කරනවා ලෝබෝකෙල්ගේ YouTube නාලිකාව සම්බන්ධ වෙන්න subscribe කරලා තියාගන්න. ඔබට ඉදිරියේදී මේ ආකාරයේ වැදගත් වන්නා වූ නෛතික කරුණු කාරණා දිගටම සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. එහෙමනම් අදට මා සමුගන්නම්. ආයුබෝවන්.